මේක අපිලගේ රට, අපිලගේ නීතිය අම්මට හැමෙන්න ඕන ඕක තමයි ප්‍රශ්නේ. පූර්වයේ කරපු පවක් නිසා බේරුණා. කවුරුත් කියන්නේ මම කරපු හැටි මෙහි. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. රෑ 12ට අරන් ආනවා සාදු දොයිද. රෑ 12ට පොල් කන්නේ මෙච්චර මහන්සි වෙලා ගිහිල්ලා. අර තව බණ කියන ආනවට පාන්දර එකට අරන් සැතපීලා ඉන්නේ නෑ ඇඳේ ඉඳ තියෙන වරිය පුටිය ගන්න කිව්වලු. ද වැඩේ. ද වැඩේ. ඕන්නේ නැති මගුල්. Never, ever, ever give up. Things will work out just fine. Adversity makes you stronger. Don't give in, don't back down, and never stop doing what you know is right. මම ඔබතුමාට කියන්න කැමති මේ හැමෝටම කියන්න කැමති මේ එකෙකුටවත් මං බය නෑ. ඕනම කෙනෙකුට තනියම වුණත් මූණ දෙන්න. තනියම වුණත් මූණ දෙන්න. එතන එකෙකුටවත් බය නෑ. එතන එකෙකුටවත් බය නෑ. පුළුවන් නම් එනවා. පුළුවන් නම් එනවා. පුළුවන් නම් එනවා. එතන රීති ප්‍රශ්නයක් නෑ නේද? හතරක්ද කොහෙද නේ? හතරක් නේද? කළුව කීයක්ද බං? හතරක් හතර වෙන්නේ මම මතක නෑ. අයියවට මං ඔව අහන්න එපා. මගේ මම තූ නේ මේ හින්දු හරිය හෙන ගහන කවුද? ගිය සතියේ බැලුවේ නැද්ද? නෑ? How sad. පාඩම් කරන්න. පාඩම් කරන්න try කරලා බලන්න. ආස හිතේ. ජීවන වියදම වැඩි වෙලා තියෙනවා. ආර්ථිකය අද කඩාගෙන වැටෙනවා. මහා පරිමාණයේ වංචා හා දූෂණය අද එළි වෙනවා. මේ ආණ්ඩුව කරපුවා.